ආයිබෝන් හැම දිනකටම I-TEC Electronic සිංහල channel එකත් එක්ක එකතු වෙලා අපි අද ඉගෙන ගන්නවා මේ දැන් ඔයාලට පේනවා advanced TV එකට අපි අලුතෙන් බෝඩ් එකක් මාරු කරලා තිනවා. ඒ බෝඩ් එක මාරු කරාට පස්සේ මිරර් මූඩ් ඇවිල්ලා තිනවා. ඔයාලට පහලින් බලා ගන්න පුළුවන් මේ අපි මාරු කරලා තියෙන බෝඩ් එකේ බෝඩ් නම්බර් එක. අපි බලමු කොහොමද මේ මිරර් මූඩ් අයින් කරන්න කියලා අපි. ඔයාලට මෙතනදී අපි දැන් factory settings වලට යන්න හදන්නේ. source එකයි 185 කියන එක තමයි source 185 තමයි code එක. මම remote එකෙන් source කියන input button එක input 185 දුන්නම ඔයාලට පේනවා mirror mode එක අපිට යන්න factory settings එක ආවා. ඊට පස්සේ බලා ගන්න පුළුවන් මේකේ panel settings වලට යන්න ඕන. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන flip කියලා එකක් තියෙනවා. මෙතනින් මේ ක්ලිප් කියන එක තමයි ඔය තියෙන එක අපි මාරු කරන්න ඕන. ඒක මාරු කරනවා ඉන්වොයිස් එකට රයිට්. ඊට පස්සේ මෙනු ඔබලා මෙනු ඕකේ බුව TV එක රීස්ටාර්ට් වෙනවා. මෙනු ඔබලා ඕකේ ඔබන්න ඕන. ඊට පස්සේ රීස්ටාර්ට් වෙනවා. රයිට්. ඔන්න ඔය විදිහට තමයි මේකේ සර්විස් සෙටින්ග්ස් එකට ගිහිල්ලා panel mirror option off කරගන්නේ. මම මේකේ සියලුම codes ටික වලට ලබා දෙනවා. ඒ code වලට ගිහිල්ලා ඔයාලට පුළුවන් මේකේ ප්‍රශ්නයක් ආවොත් ප්‍රශ්න විසඳ ගන්න service settings වලට යන codes ටික දීලා තිනවා. ඒකේ තියෙනවා factory service code එක, logo switch code එක, ඒ වගේම resolution code එකත් තියෙනවා. සුබ දවසක් හැම දිනකටම I-TEC Electronic සිංහල channel එකත් එක්ක එකතු වෙලා හිටියට මේ වගේ වීඩියෝස් බලන දිගටම I-TEC Electronic channel එකත් එක්ක එකතු වෙලා ඉන්න කියලාත් මතක් කරන ගමන් අපේ www.itecelectronic.lk කියන වෙබ්සයිට් එකත් 077 83 86 476 කියන අපේ WhatsApp නම්බර් එකත් මතක තියාගන්න කියලා මතක් කරන ගමන් අදට වීඩියෝ එක නතර කරනවා.